සියලු දෙනාටම සුබ දවසක්. ඔන්න එහෙනම් මම අදත් ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඇත්තටම වීඩියෝ එක කියන්නේ මම මේක ඔයගොල්ලෝ ගොඩක් සතුටටපත් වෙයි මම මේ දේ කිව්වොත්. ඇත්තටම මම ගොඩක් ඔයගොල්ලන්ට වීඩියෝ කරා. වෙබ්සයිට් වලින් watch time ගන්න, එතකොට views ගන්න විදිය, එතකොට ෆෝන් එකෙන් කොහොමද watch time හදාගන්නේ, views ගන්නේ. ඒ හැම දෙයක්ම ගැනම කිව්ව. ඉතින් මේ කිසි දෙයක් ලීගල් නෑ. YouTube එකේ අපි ඇස් වහලා තමයි මේ දේවල් කරන්නේ. හරිද? ඉතින් මම ඔන්න අද ඔයගොල්ලන්ට කියන්නේ මම ඔයගොල්ලෝ වෙනුවෙන් හදනවා WhatsApp group එකක් හදලා watch time දාන. ඒක වෙන්නේ මෙහෙ විදියට. හොඳට අහගන්න කොහොමද මේ දේවල් වෙන්නේ කියලා. එකින් එකට මම ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඒ වගේම ඒ දේ කරාට පස්සේ අපේ channel කොහොමද grow වෙන්නේ, කොහොමද ranking වෙන්නේ, ඉක්මනට views ගන්න කොහොමද, ඒ හැම දෙයක්මත් මම ඔයගලට කියලා දෙන්නම්. ඉස්සෙල්ලම මම ඔයගලට පෙන්නන්නම් මම ඊයේ දාපු වීඩියෝ එක. හරිද? මේක තමයි මම ඊයේ දාපු වීඩියෝ එක. පේනවා ඇති views 399ක් ගිහිලා තින පේනවා ඇති මේ. ඒ කියන්නේ මේ ඔයගලට පෙන්නන්න මම මේ ගැන වීඩියෝ එකක් කරා. මේකින් කියන්නේ වැඩිපුරම බලලා තින මේ කොළ පාට ඉර වගේ තියෙන එක. හරිද? එතකොට මට ඒ වීඩියෝ එකට විතරක් subscribe 15ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් ඔයගොල්ලෝ sub to sub කර යනවා. ඉතින් sub to sub කරන්න ඕනේ නැහැනේ. හොඳ වීඩියෝ search වෙලා ranking එක එනවා නම් වීඩියෝ එක ටක් ගාලා එළියට ඇවිල්ලා අපිට views උත් එනවා, subscribe උත් එනවා, watch time එකත් එනවා, හැම දෙයක්ම එනවා. මම ඔයගොල්ලෝ පොඩි දෙයක් පෙන්නන්න. traffic sources එක. How we were found this video. පේනවා ඇති YouTube recommendation. පේනවා ඇති මේ 310ක් ඇවිල්ලා තිනවා. එතකොට YouTube up to next men ඔයගොල්ලන්ට පේන ඇතිනේ. ඉතින් දැන් මේක වෙන්නේ කොහොමද? ඇත්තටම ඔයගොල්ලෝ කල්පනා කරා මේක කොහොමද වෙන්නේ කියලා. මම ඔයගොල්ලන්ට පෙන්නන්න. traffic වලට ගියොත් පොඩ්ඩක්. ඕකේ. මම traffic වලට ගිහිල්ලා reach එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පෙන්නන්න. හරිද? කොහොමද මේ suggestion video වලට set වෙලා තිනවා මේ. එතකොට WhatsApp app වලින්, Create app වලින්, YouTube search එකට මේ YouTube search එකට set වෙලා තින. ඉතින් කොහොමද මේ YouTube search එකට set වෙන්නේ? ඒ කියන්නේ දැන් අපි කියමු මම වීඩියෝ එකක් දැම්ම ගමන්. දැන් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා ඇති ලොකු channel තියෙන කට්ටිය subscribe ලක්ෂයක් විතර තියෙන කට්ටිය මම example එකක් දෙන්නේ. ඒගොල්ලෝ වීඩියෝ එකක් දැම්ම ගමන් කට්ටියට notification එක යනවා. notification එක ගියපු ගමන් කට්ටිය දරබඩ ගාලා click කරලා බලනවා. ඉතින් YouTube එකේ algorithm එක කියන්නේ YouTube එකේ system එකෙන් දන්නෝ මේ කට්ටිය වීඩියෝ එක ඉවර වෙනකම් බලනවා. ඉතින් බලනකොට YouTube එකෙන් කරන්නේ ඒක boost කරනවා. boost කරනවා කියන්නේ ඒ වීඩියෝ එක YouTube එකේ platform එක හැමතැනටම දෙනවා. තේරුණාද? ඒ කියන්නේ දැන් අපි කෙනෙක් ඒ ලක්ෂේ subscribe කරලා හිටියගෙම ඒ ලක්ෂෙම අපි කියමු ලක්ෂේ කවුරු හරි කෙනෙක් YouTube එක open කරාම අර එක වීඩියෝ එක තමයි ඉස්සරහටම එන්නේ. ඒ කියන්නේ බූස්ට් කරනවා. ටක් ගාලා ඔක්කොටම දෙනවා වීඩියෝ එක. තේරුණාද මම කියන දේ? ඉතින් ඒ subscribe ඉන්න කට්ටිය දැන් අපේ channel වල සාමාන්‍යයෙන් මගේ channel එකේ මම example මගේ channel එකේ ඉන්නේ subscribe 1656යි දැනට. ඉතින් මේ හැමෝම දැන් login වෙන්නේ නැහැ. සමහර කට්ටියගේ email නැතුව සමහර කට්ටිය බලන්නේ නැහැ. ඉතින් මේ 300 ගණන් තමයි බලලා තියෙන්නේ. ඉතින් ඒක ඒ කට්ටියට පෙන්නපු හින්දා ඒ කට්ටිය බලපු හින්දා තමයි මෙච්චර මට views ගණනක් ආවේ. ඉතින් ඔන්න දැන් මම වැදගත් තැනට යන්න. මම group එකක් හදනවා watch time එකට. watch time එකට විතරක් නෙවෙයි. හරිද? ඕගොල්ලෝගේ subscribe ටිකත් හදා ගන්න පුළුවන්. ඒකට join වෙන කට්ටිය අනිත් කට්ටිය subscribe කරන්නත් පුළුවන්. මෙහෙමයි ඒ දේ වෙන්නේ. දැන් අපි කියමු මම වීඩියෝ එකක් හදනවා. හරිද? මම වීඩියෝ එකක් ඇදුවට පස්සේ මම දාන time එකක් තියෙනවා. දැන් ඒකේ අපි කියමු 100ක් ඉන්නවා කියලා group එකේ. 100ක් ඉන්නවා අපි ඒකට මම හොඳ ඇඩ්මින්ලා දෙන්න තුන් දෙනෙක් පත් කරනවා. ඒක කරගෙන යන්න. මොකද මට ඒක කරගෙන යන්න බෑ. හැබැයි මම බලාගෙන ඉන්නේ. කවුරු හරි හොර වැඩ කරනවා නම් කවුරු හරි වෙන වැඩ කරනවා නම් මම ඒගොල්ලෝ අයින් කළා දාන group එකේ. ඕගොල්ලෝ කැමති කෙනෙකුට group එකට join වෙන්න පුළුවන්. ඒක වෙන්නේ මෙහෙම. දැන් ඕගොල්ලෝ වීඩියෝ එකක් හදනවා. වීඩියෝ එකක් හදලා අපි එකපාර public දාන්නේ නැහැ. තේරුණාද? වීඩියෝ එක හදලා ඉස්සෙල්ලා අපි private දාලා තියාගන්න. වීඩියෝ එක අපි visibility එක private දාලා තියාගෙන අපේ group එකට දැනුම් දෙනවා. මෙන්න මම වීඩියෝ එක හදලා තින්නේ කොයි වෙලාවටද දාන්න ඕනේ. ඉතින් අපි ඇඩ්මින්ලා පත් කරලා group එක ඇතුළට අපි කතා කරගමු වීඩියෝ අපි public කරන්න ඕන වෙලාවල්. එතකොට public කරන්න ඕන වෙලාව කියන්නේ දැන් අපි කියමු
මම වීඩියෝ එකක් 6ට හදනවා. හරිද? වීඩියෝ එකක් 6ට තමයි මම පබ්ලික් කරන්න හදන්නේ. ඉතින් මම කලින් කට්ටියට කියන වීඩියෝ එක මම දාන්න හදන. එතකොට ඒ වීඩියෝ එකේ දාපු ගමන් අපි වීඩියෝ එකේ ටයිටල් එක තමයි අපි සර්ච් කරන්න ඕන. දැන් මගේ ටයිටල් එක නම් how to get watch time YouTube සිංහල කියලා අපි YouTube එකේ සර්ච් කළා තමයි වීඩියෝ එක හොයාගන්න. එතකොට YouTube එකේ ඇල්ගොරිතම් එකෙන් අපේ වීඩියෝ එක එනවා එළියට. හරිද? ඉතින් අපි යටට යන්න ඕන. මම ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද අපි මේ දේ කරන්න කියලා. දැන් අපි කියමු හොයන්න විදි ක්‍රම තියෙනවා. දැන් YouTube එකේ search bar එකේ දැන් අපි search කරොත් how to get watch time Sinhala. දැන් මම ඔයත් නිකම්ම type කරේ. හරිද? how to get watch time Sinhala. ඉතින් දැන් මෙහෙම ගියාට පස්සේ සමහර විට අපේ වීඩියෝ එක මමගේ පරණය වෙනවා. අපේ දාපු වීඩියෝ එක එන්නේ නැතුව ඇති. මේ මම දාපු වීඩියෝ එකත් ආවා. හරිද? දැන් මෙහෙම එන්නේ නැත්තම් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලගේ ෆෝන් වලත් තියෙන මේ මෙතන ෆිල්ටර් කියලා එකක් තියෙනවා. පේනවා ඇති. මේ ෆිල්ටර් කියන එක සර්ච් කරලා මෙතනින් දෙන්න today the last hour වලට පුළුවන් last hour කියලා සර්ච් කරන්න. එතකොට අපි ඒ දාපු latest වීඩියෝ එක එළියට එන ඕගොල්ලන්ට වීඩියෝ එක හොයාගෙන මෙතනින් ඕගොල්ලෝ වීඩියෝ එක ගිහිල්ලා එතනින් වීඩියෝ එක හොයාගෙන එතනින් වීඩියෝ එක ක්ලික් කරනවා. හරිද? හැබැයි මෙහෙම තව දෙයක් තියෙනවා. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ඕන. දැන් මම නම් කියන්නේ කට්ටියට පස්සේ ප්ලේලිස්ට් එකක් හදාගෙන අපි ෆ්‍රී වෙච්ච වෙලාවකට ප්ලේලිස්ට් එක ප්ලේ කරමු. හැබැයි අපි රෑන්කින් කරගන්න අපි වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ඕන. කිසි කෙනෙක් කර කරන්න බෑ. එයාගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ඕන. ඉතින් අපි ගමු දැන් ඔයා විනාඩි 10ක පැයක වීඩියෝ එකක් තුන කියලා. පැයක වීඩියෝ එකක් නිකම් මම කියන්නේ පැයක වීඩියෝ එකක් හදපු කෙනා වීඩියෝ එක දාන්න. ඉතින් මගේ ගෲප් එකේ අපේ ගෲප් එකේ ඉන්නවා 100ක්. ඉතින් ඒ 100ම බලන්න පුළුවන් එන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. කට්ටියට කියන්න ඒ වෙලෙට එන්න බැරි කට්ටියට පස්සේ හරි ඒගොල්ලොට වීඩියෝ එක බලන්න පුළුවන්. හරිද? ඉතින් ඒ 100ම බැලුවොත් එතනම watch time 100ක් එනවා. ඉතින් රියල් මේක ඉතින් YouTube එක ඇස් වහන්න ඕනේ නැහැ. වෙන ෆෝන් වලින් වෙන තැන් වලින් තමයි මේ ඔක්කොම ප්ලේ වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඉක්මනට watch time එක හරියට හදා ගන්න පුළුවන්. කට්ටිය සහයෝගයෙන් වැඩ කරනවා. ඉතින් ඒ 100ම අලුත් කෙනෙක් ආවොත් ඉතින් වීඩියෝ එක බලනකොට අනිවාර්යෙන් එයාට කියන්න පුළුවන් channel එකත් subscribe කරන්න කියලා. ඉතින් කිසි ගැටලුවක් නැහැ. comment එකකුත් දාන්න කියන්නේ. ඉතින් ඕගොල්ලෝගේ වීඩියෝ එක එතකොට boost වෙනවා. හොඳට ranking වෙනවා. YouTube එකේ ඉස්සරහටම ගන්න පුළුවන්. ඉතින් ඒකට හොඳට thumbnail එකක් හදන්න. මම හදන විදිහට thumbnail එකක් හදන්න. හොඳ title එකක් හදන්න. මේ දේවල් කරන්න. ඉතින් ඕගොල්ලෝගේ වීඩියෝ එක හොඳටම ranking කරගන්න පුළුවන්. ඕගොල්ලෝ YouTube channel එකත් ගොඩ යන්න පුළුවන්. ඉක්මනට watch time ටික complete කරගන්න පුළුවන්. මොකද ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් VPN එතකොට VPN වැඩ කරන්නේ නැහැ. සමහර වෙලාවට ඔයගොල්ලෝගේ channel වල ෆෝන් වල මේ data වත් එක්ක VPN හරියට වැඩ කරන්නේ. ඒ ගැටලුත් එක්ක තමයි මම මේ දේ තීරණය කරේ. එතකොට මම එහෙනම් WhatsApp group එකක් හදලා link එක පල්ලෙහාට දානවා. ඔයගොල්ලෝ join වෙන්න. ඔයගොල්ලෝගේ යාළුවෝ YouTube channel කරන කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලොත් අතර share කරන්න. කට්ටිය පුළුවන් තරම් ගන්න. WhatsApp group එකේ කරන්න බැරි නම් අපි group එක එහෙමම අරගෙන යන් Telegram group එකකට ඉතින් ගොඩක් දෙනෙකුට සහභාගී වෙන්න පුළුවන්. ඒකට දාලා අපි වැඩේ කරගෙන කට්ටියම එකට ගොඩ යමු. එච්චරයි කියන්නේ. කට්ටියම එකට ගොඩ යමු. ඒකට එන්න වැඩි විස්තර මම ඒකේ voice cut දාන්නම්. කට්ටියගේ අදහස් ඔක්කොම දැනගන්න මම ඒකේ හොඳ කට්ටිය තෝරලා admin ලා ටිකක් පත් කරන්න. ඒතර ඕගොල්ලන්ට මේ දේ කරගෙන යන්න පුළුවන් ලස්සනට. ඉතින් ඔන්න ඔක තමයි විසඳුම. කිසි කෙනෙකුට ගැටලුවක් නැහැ. ඉතින් VPN දාන්න අරක ප්ලේ කරන්න මුකුත් ඕනේ නැහැ. තමන්ගේ group එකේ ලස්සනට ප්ලේ කරගන්න. හැබැයි කිසි කෙනෙක් හොර වැඩ කරන්න එපා. අවංක වෙන්න හැමෝටම. මොකද ඔක්කොම එකට ගොඩ යන්න ඕනේ. ඒකින්ද අවංකව ඕගොල්ලෝ කරන්න ප්ලේ කරන එක අවංකම කරන්න. හැබැයි මම මොනිටර් කරනවා. මම බලනවා. හැමදේම මම බලාගෙන ඉන්නේ. group එකේ මම voice දැම්මේ නැතුණාට මුකුත් දැම්මේ නැද්ද මම බලනවා. කට්ටිය වීඩියෝ බලනවද? කට්ටියට කියන කොහොමද වීඩියෝ එක බැලුවේ කියලා කොතනින්ද බලාගන්නේ. මේ දේවල් මම හැමදේම කියලා දෙන්න. කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒගොල්ලෝගේ වීඩියෝ බලලා ඒ දේ ඔයගොල්ලෝ කරගෙන යන්න. එහෙනම් දැන් මගේ group එකට join වෙන්න මම link එක WhatsApp group එකේ link එක පල්ලෙහෙන් දාන්න. සහභාගීන් අපි වැඩ කරමු. සියලු දෙනාටම ඊට පස්සේ